යසෝදරා උත්තමාවියගේ පතිව්‍රතාවේ ආනුභාව බලයෙන් ගිහි ජීවිතේ විවාහ ජීවිත ගත කරන අයට ඒ පවුල් ජීවිතවල අර්බුදයක් නැතුව සැනසිල්ලේ එකිනෙකා ප්‍රිය ඇසින් වාසය බලමින් වාසය කරන්නට යසෝදරා උත්තමාවියගේ ආශිර්වාද සැලසේවා. අපිටත් පිවිතුරු ජීවිතයක් ඇති කරගෙන නිකලෙස් හද මඬලක් වෙන්න වාසනාව වේවා. සාදු. යසෝදරා රහත් තෙරණියගේ පිවිතුරු ජීවිතයේ ආනුභාවයෙන් බඹසර රකින බඹසර කැමැති අයගේ බඹසර සීලය සුරැකේවා. සා සා සා. ඉරුසඳු තේජස අභිභවා මහා තේජසක් ඇති පතිව්‍රතාවෙත් බඹසරේ තේජස ඇති යසෝදරා උත්තමාවියගේ තේජසේ ආනුභාවයෙන් බඹසර රකින අයට තියෙන බඹසර උවදුරු දුරින්ම දුරු වේවා. සා සා..